ආයිබෝන් කියලා පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම ටෙක්සරල්ගේ YouTube channel එකට. ඉතින් මේ Linux for beginners lesson series එකේ 6 වෙනි වීඩියෝ එක. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කතා කරේ අතරම Linux terminal එක ගැන. අතරම terminal එකෙත් terminal command එකක් ගැන ඔයගොල්ලෝ දැනගන්න ඕන දේවල් මම කතා කරා කලින් වීඩියෝ එකේදී. ඉතින් ඒ වීඩියෝ එක අනිවාර්යෙන්ම බලන්න. මොකද අද මම කතා කරන්න පටන් ගන්න අතරම commands වලින්. අතරම command එකක් ගැන තමයි අද කතා කරන්නේ, එකක් ගැන. ඒ තමයි ඕනම Linux command එක manual එක read කරන විදිහ අද මම කියලා දෙනවා. right. ඉතින් අපි බලමු කොහොමද ඒ වැඩේ කරන්නේ කියලා. ඉතින් ඒකට මුලින්ම මම terminal එක open කරගන්න. ඉතින් අද ඉඳලා කියන්නේ මේ වීඩියෝ එකේ ඉඳලා ඉස්සරහට මම terminal command ගැන තමයි අතරම කතා කරන්නේ. terminal එක ගැන අර එහෙම ලොකුට කතා කරන්නේ නැහැ. ඉතින් තව දෙයක් කියන්න තියෙනවා. ඔයා මේ ප්‍රැක්ටිස් කරන හැම Linux command එකක්ම ඕනම Linux distribution එක පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. ඔයා දැන් මේක පුරුදු වෙන්නේ මේ Parrot OS එකේදීනේ. Parrot OS එකේදී මේක පුරුදු වුණාට ඔයාට මේක Ubuntu වල, Kali Linux වල, ඊට පස්සේ අපි ගත්තොත් තවත් Linux Mint ඔය වගේ ඕනම distribution එක use කිරීමේ හැකියාවක් තියෙනවා. right. ඉතින් අතට මම මේක Parrot OS එක ගන්න හේතු වුණේ මොකද මම කලින් වීඩියෝස් වලදීත් පාවිච්චි කරේ Parrot OS. මට තිබ්බ මේක Deepin කියලා. මම දැන් use කරන Linux OS එකෙත් මේක කරලා බලන්න. ඔයගොල්ලන්ට කරලා පෙන්නන්න. ඉතින් ඒනොල මම කරන්න ගියේ නැහැ. මොකද දැන් කලින් වීඩියෝස් වලදී Parrot use කරලා ඊට පස්සේ කිසිම explaining නැතුව Deepin එකට ආවොත් කියන්නේ Deepin කියන්නේ මොකක්ද කියලා ඒකවත් කරන්නේ නැතුව Deepin OS එකේදී මම මේ Linux command type කරලා පෙන්නුවා. අතට මේක වැඩක් නැහැ කියලා මට හිතුණා. ඒක හින්දා මම මේකට virtual box එකක් දාලා මේ Parrot OS එක දාගත්තා. හරි කමන්නේ කොහොම හරි මේ Linux command ගැන ඔයගොල්ලෝ දැනගන්න පුළුවන්. ඉතින් මේක ඕනම Linux distribution එක පාවිච්චි කිරීමේ හැකියාවක් තියෙනවා. right. ඉතින් මම මුලින්ම terminal එක open කරගන්නම්. alt T ගහලා right. මම මේක maximize කරගන්න අවශ්‍ය නැහැ. හරි. අපි බලමු කොහොමද මේ ඕනම command එක manual page එක කියවන්නේ කියලා. ඉතින් ඒකට වඩා පුළුවන් man කියලා type කරන්න. MAN manual pages තමයි මේ read කරන්නේ. ඉතින් MAN කියලා type කරන්න manual page කියවන්න පුළුවන් ඒ ඕනම command එක. අපි දැනට ගමු ls කියන command. ඉතින් ls කියන command එක කරන්න මොකක්ද කියලා මම ඉස්සරහ කතා කරන්නම්. ඉස්සරහ videos වලදී මම දැනට කියන්නම් ls කියන command එක කරන්නේ දැනට ඉන්න directory එකේ තියෙන files සහ folders අතර list එකක් අරගන්න බෑ. කියන්නේ දැන් වැඩ කරන folder එකේ තියෙන items ටික list එකක් විතර ගන්න පුළුවන් මේ ls command එකෙන්. හරි. මම දැන් man ls කියලා ගැහුවා. ගහලා enter කරනවා. එතකොට පේනවා මඩක් අමුතු window එකක් එනවා. මම පොඩ්ඩක් maximize කරගන්න. right. ඉතින් මෙතන දැනගන්න ඕන දේවල් කිහිපයක්ම තියෙනවා. මම මේක අයින් වෙලා මම ආයෙත් ඒ command එක ගහන්න. right. ඉතින් මෙන්න මෙහෙම window එකක් තමයි මට එන්නේ. මම පොඩ්ඩක් මේක පොඩ්ඩක් අඳුර ගමු මොනවද මේ තියෙන්නේ කියලා. මුලින්ම තියෙනවා ls1 කියලා එකක්. මොකක්ද දන්නේ මේ ls කියන්නේ අපේ command එක. ඊට පස්සේ තියෙනවා මෙතන user commands කියලා මේ title එක. ඊට පස්සේ ls1 අර මේ තිබ්බ එක මේ හැවතේ තියෙනවා. ඊට පස්සේ මෙතන දාලා දෙනවා name එක. ඊට පස්සේ synopsis, ඊට පස්සේ description කියලා දාලා තියෙනවා. අපි බලමු එකකින් එක අඳුර ගන්න මේ මොනවද කියලා. ඊට මම උඩට එන්නම් මේකේ. ඊට පස්සේ පහලින් පොඩි prompt එකක් කරනවා manual page ls line 1 press h for help or q to quit කියලා. අපිට h ගහලා help එක ගන්න පුළුවන්. එහෙම නැත්නම් q ගහලා quit වෙන්න පුළුවන්. يعني මෙතනින් අයින් වෙන්න පුළුවන්. හරි. අපි බලමු මොනවද මේකේ තියෙන මේ දේවල් කියලා. මුලින්ම උඩින්ම තියෙනවා name කියලා එක. මේ name කියන කරන්නේ අතන මේක කොටස් වලට වෙන් කරලා තියෙනවා අපේ මේ ls command එකේ තියෙන දේවල් name, synopsis සහ description කියලා. මේ name කියන අපිට වෙන් කරලා හඳුන්වලා දෙන්නේ මේ command එකේ නම. ඊට පස්සේ එකකින් කරන දේ සරලව කෙටියෙන් දාලා තියෙනවා ls list directory contents කියලා. directory එකේ content එක list එකක් විදිහට අරන් දෙන එක තමයි මේ ls command එක කරන්නේ. ඊට පස්සේ මේ synopsis කියලා එකක් තියෙනවා. synopsis කියන එක කියලා තමයි අපිට ගොඩක් වැදගත් වෙන්නේ. මේ synopsis එකෙන් තමයි මේ command එකේ syntax එක පෙන්වන්නේ.
ඒ කියන්නේ මේ command එක use කරන්න ඕනේ කොහොමද කියලා පෙන්වන්නේ මෙන්න මේ විදිහට. ls අපිට පුළුවන් option තියෙනවා නම් ඒවා දාන්න. option එකක් නෙමෙයි කීපයක් තියෙන පුළුවන් කියලා විතර මේ dot link කියන්නේ. right අපිට file එක දැන් වැඩක් නැහැ. ඊට පස්සේ පහළ තියෙනවා description කියලා කොටසක්. මේ description එක තමයි මේ කෙටියෙන් මේ කියපු අදහස ටිකක් දීර්ඝව වෙන්නලා තියෙනවා. ඉතින් මම පුළුවන් මේ කියලා බලන්න. ඊට පස්සේ පහළ අපිට දාලා තියෙනවා මේ option කියන එකට use කරන්න පුළුවන් මේ options ටික. කියන්නේ මේ ls එකෙත් අපිට මේ option බලා ගන්න පුළුවන් නේ. අන්නේ දාන්න පුළුවන් options ටික තමයි මේ පහළ දාලා තියෙන්නේ. ඒකටත් තියෙනවා ඊට පස්සේ capital A, simple A, author, ඊපස්සේ B ඔය වගේ ඒවා ගොඩාක් තියෙනවා මේ ls කියන command එකත් එක්ක use කරන්න පුළුවන් options විදිහට. right. ඉතින් මේක වල බලන් අවශ්‍ය මේක උඩින් යනටම කියලා බලන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ පහළ දෙනවා author කියන්නේ මේ command එක හදපු කෙනා. command එක ලියලා තියෙන මෙන්න මෙයා. ඊට පස්සේ පහලින් දා දෙනවා මේ command එකේ භාගිකක් තිබුණින් report කරන්න පුළුවන් site ඒවලට අදාළ link දාලා තියෙනවා. ඊට පස්සේ මේකේ copyright documentation එක දාලා තිනවා. right. ඉතින් මෙච්චරයි අපිට manual page එක අඳුර ගන්න තියෙන්නේ. ඉතින් තව ඊට පස්සේ මේ manual pages වල මේ synopsis වලදී කතා කරන තව ගොඩාක් දේවල් තියෙනවා. මම ඉස්සරහට කතා කරන්නම්. මේ දේවල් ගැන අපිට ලොකුවට කතා කරන්න තියෙනවා. මම ඉස්සරහට කතා කරන්නම්. right. මම ඉතින් queue ගහලා quit වෙන්න. right. ඉතින් ඔයාලා දකින්න ඇති අපිට මේ ඕනම command එක manual page එක කියවන්න පුළුවන්. يعني manual එක කියවන්න පුළුවන්. අපිට පුළුවන් මේ man කියන command එකේම manual page ගන්න. ඒ කියන්නේ man command එකත් man කරලා බලන්න පුළුවන්. ඒක කරන්න ඔයාලට පුළුවන් man කියලා ගහන්න. ගහලා enter කරන්න. enter කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ පින් එකක් එනවා ඉස්සෙල්ලා වගේම ටිකක් වෙනස්. man 1 කියලා දාලා තිනවා. මෙතනින් මේ කියන්නේ මේ Linux command එක අයිති වෙන්නේ මොන section එකකටද කියලා. මට මේක ඉස්සර කියන්න බැරනවා සමාව වෙන්න. මේ තියෙන්නේ man කියලා කියන්නේ අපේ command එක මේ 1 කියලා දාලා තින්නේ මේ commands අයිති වෙන section එක. අපි මේ section ගැන ඉස්සර කතා කරමු. ඊට පස්සේ manual page utils කියලා අපිට මේකේ title එක පෙන්නනවා. right. ඉතින් පහලින් දෙනවා name එක මේ command එකෙන් වෙන වැඩි විතර දාලා තිනවා. and interface to the system reference manuals කියලා දාලා තිනවා. මේකේ name එක සහ description එක ටිකක් හිටි. ඊට පස්සේ synopsis මේක syntax දාන්න පුළුවන් ක්‍රම කීපයක් මෙතන දාලා තිනවා. right. ඊට පස්සේ description එක මෙතන දාලා තිනවා. බලන්න දැන් මෙතන මම පොඩි විශේෂ තැනකට එනවා. ඒ කියන්නේ මෙන්න මෙතෙන්ට මම ඉස්සෙල්ලා කිව්වනේ අපේ මේ command එක අයිති වෙන මේ section තිය කියලා. ආන්නේ section එක තමයි මේ තියෙන්නේ. දැන් මේ එක කියලා දාලා තියෙන්නේ executable programs or shell commands. ඉතින් මේක අයිති වෙන්නේ executable programs or shell commands කියන section එකට. ඊට පස්සේ තව තියෙනවා system calls, library calls, special files, ඊට පස්සේ file formats and conventions කියව ගන්න බෑ සමහර ඒවා. ඊට පස්සේ games ඔය වගේ kernel routings වගේ ගොඩක් දේවල් තියෙනවා මේ sections වලට. ඊට පස්සේ අපිට මේ man කියන command එක use කරන්න පුළුවන් example අපිට දාලා දෙනවා. අපි මෙන්න එක try කරා ඉස්සෙල්ලා. ඉතින් මේ විදිහට අපිට man කියන command එකත් man කරලා බලන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම මේකේ තව ඉස්සරහට කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මම ඉස්සරහට කතා කරන්නම්. මට පෙන්වන්න ඕනේ ඕනම command එක manual page එක. ඒ කියන්නේ manual එක කියවන විදිය ඕගොල්ලන්ට පෙන්වන්න. ඉතින් මෙන්න මේ කොටස් ගැන මම ඉස්සරහට කතා කරන්නම්. අපිට search එකක් දාගන්න අවශ්‍ය නම් මේ search කරන විදිය වගේ දේවල් මම ඉස්සරහට කතා කරන්නම්. දැන් මම දෙනික් quit වෙන්න. හරි. ඉතින් මම හිතනවා මේ කොටස ඕගොල්ලන්ට තේරෙන්න ඇති කියලා. මොකද ගොඩක් දැනන් හිටපු නිදි කාරණානේ මේ man page read කරන විදිය. කියන්නේ මේ අපි command දැනන් හිටියා වුණාට මේ command එකෙන් වෙන්නේ මොකක්ද කියලා අපි හරියට දන්නේ නැහැ. සමහරට command එක දැනන් හිටියත් command එකේ වෙන දේ දන්නේ නැහැ. නැත්තම් command එකේ වෙන දේ දන්නවා command එක දන්නේ නැහැ. ඔය වගේ ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒක හින්දා මේ man page කියවන විදිහ සහ man page එකක් ගන්න විදිහ ගොඩක්ම වැදගත් වෙනවා අපිට Linux use කරද්දී.
ඉතින් මම හිතනවා මේ කොටස ඔයගොල්ලෝ හොඳට තේරෙන්නේ ඇති කියලා. මොකද ප්‍රශ්න තියෙනවා මේ බාහිර කමෙන්ට් එකක් දාන්න. මම ඊළඟ වීඩියෝ එකේ ඉඳලා ටිකක් අර සරල කමාන්ඩ්ස් කීපයක් ගැන කතා කරනවා. ඒ කියන්නේ මෑන් පේජ් ගැන නේ කතා කරන්නේ. කමාන්ඩ් එකේ වෙන දේවල් ගැන මම ඉස්සරහට කතා කරනවා. ඉතින් වීඩියෝ කොහොමද නේද? අනිවාර්යයෙන් ලයික් එකක් දාන්න උදව් කරන්න බෑ. ඔයගොල්ලෝ යාළුවොත් මේ වීඩියෝස් කියලා ෂෙයා කරන්න. ඉතින් අපි ඉස්සරහට කරන්න ඕන වීඩියෝ සීරීස් මොනවද කියලා ඔයාලට අදහස් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම ඒවා සලකලා බලන්න. ඉතින් අමතක කරන්න අපි Q&A සෙෂන් එකක් දාලා තිනවා. ඊයේ වගේ දැම්ම මම ඒක මට හරි දවසම දැන කොහොම හරි මේක කොහොම හරි ඔයා ඒ Q&A සෙෂන් එකත් බලන්න. මම ඒකෙදි parrot OS ගැන කාලි ගැන මේ වගේ Linux based operating system කිහිපයක් ගැන සාකච්ඡා කරා. ඉතින් ඒ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. හොඳයි නම් අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.